බං විශ්වාස කළ හැම එකෙක්වම. නෑ බෑ කිව්වේ නෑ බැරි දේවලුත් කරා. අපි උත්සාහ කළේම උදව් කරන්න මිනිසුන්ට, ඒත් උන් අපිව පාවිච්චි කරා. මං ආදරෙන් පරාද කරන්න හැදුව වේදනාව, වේදනාවෙන් මගේ ආදරේ පරාද වුණා. අන්තිමට උඹ මෝඩයෙක්ගේ ගානට දාලා උන් නිකරුණේ බොරු චෝදනත් කරා. උඹ කොච්චර හොඳ කරත් අගයක් නැත්තන් උන්ට ක්ෂණික කැපෙන්න. උඹ කොච්චර හැදුවත් උන්වම වෙනස් කරන්න උන්ට බෑ වෙනස් වෙන්න. කොච්චර හොඳ වුණත් අන්තිමටම උඹයි වැරදිකාරයා. උන්ම පත් කළා උන් ලබපු අත්දැකීම් වලින්ම අපිවත් ඒ වගේ උන් වගේ මනින්න ගත්තා. දෙයක් කරන යද්දි කාගෙන් හරි අහද්දි ඌ කියනවා නම් උඹට ඕක හරියන්නේ නෑ, උඹට බෑ කියලා උඹ ඌ කියන දේ පිළිගන්න යනවද? හරියට අරමුණක්වත් අත්දැකීමක්වත් නැති එකෙක්ගේ වචනවලට උඹ උඹවම අවුල් කරන් නිකන් හිතින් විඳවන්න ඉඩ දෙනවද? මිනිස්සු කියන දේ මිනිස්සු කරන දේ ඇයි කියන කෑල්ල අතෑරලා පිළිගන්නේ ඇයි? උඹ පිළිගන්න යන දේ ඇත්තක්ද බොරුවක්දවත් හොයලා බලන්නේ නැත්තේ ඇයි? උඹ ආස උඹේ කම්මැලිකම් නිසා උඹ හීනවලට නිකන් මැරෙන්න ඉඩ දෙන්නේ ඇයි? උඹ ඉඩ දෙන්නේ ඇයි? උඹ උඹේ ජීවිත තීරණ ගන්න යද්දි ආයි කාගෙන්වත් අහන්න එපා, අහන්න එපා. අනිත් උන් කරන දේ කරන්න යන්න එපා, රැල්ලට යන්න උඹේ මෝඩයාට එළියට එන්න දෙන්න එපා, ඌ කියන දේ කරන්න එපා. ගනි ගද්දි තීරණ හොඳට හිතලා උඹේ තීරණේ වෙනස් කරයි කිය. උඹේ තීරණේ තමඩ අවසාන තීරණේ, තීරණේ කර අනාගතේ, ඒ තීරණේ තීරණේ කරાવી අනාගතේ. ආය අරවන විදි නම් දන්නේ නැත්තේ. සමහර විට විනාශ වේ හැමදේ, සමහර විට විභාග වේ වෙන දේ. කරපන් කරුවා කියන දේ කරන දේ නෙමෙයි, තමන්ට දැනෙන දේ හදවත කියන දේ. උඹේ වැරද්ද වේදනාව උන් පිට කර නිර්දෝෂී මිනිස්සුන්ගෙන් උනුත් ඒව එකතු කරන් ඉඳලා ඉඳලා පිට කර ඒවායේ නිර්දෝෂී මිනිස්සුන්ගෙන්. රටාවකට මේක යනවා කරු නිමා කරන්න බලන්න හැමෝම වෙලීගෙන වෛරෙන් ක්‍රෝධෙන්, වෙලීගෙන වෛරෙන් ක්‍රෝධෙන්. කාගේ හරි පිටින් උඹේ වේදනාව පිට කරට වේදනාව නැති වෙන්නේ නෑ, උඹට ඇති වෙන්නේ නෑ ක්ෂණික සහනයක් මත්ද්‍රව්‍යයක් වගේ කාගේත් වේදනාවන් නිසා උඹට සැනසීම හමු වෙන්නේ නෑ. ආදරණීයන් හෙමින් ඈත් වෙලා යාවි, මන එක හිර වේවි අඳුරේම ඇවිදීවි. උඹේ ඇත්තම සතුට මොකද්ද කියන එකවත් අමතකම කරලා දායි වෙලා යාවි. ඒත් මං තේරුම් ගත්තා උනුත් නෑ වැරදි, උන් විශ්වාසෙ බිඳිලම වේදනාවෙන් මත්වි. දවසක හොඳටම විශ්වාස කරපු උන් ඒ විශ්වාස කඩ කරන්නේ නැති. උන්ගේ හිත රිදෙන්නේ නැති. ඒ කාලේ උනුත් අපි වගේම ඉන්නේ නැති. එදා ඉඳලා ලෝකෙ දිහා බලන විදිය උනුත් වෙනස් කරගන්න නැති. ආයේ කරුවන්ම විශ්වාස කරන යත්තුන් අත්හැරලා දාන්න නැති. කාරු තනි වෙන්න නොදී බලාගත්තත් උඹ තනි වෙද්දි කාරුවත් උඹ ළඟ නැති වුණා නේද? පළුව තනිකම එබිලා බලදි සාතනේ මෙහිට ඔළුවට මිමිනුවා නේද? ඌ කියන දේ ආනවද නානවද කියන තැනට උඹ පත් වෙලා තියෙනවා නේද? ගනි ගද්දි තීරණ හොඳට හිතලා උඹේ තීරණ වෙනස් කරයි ගේම. උඹේ තීරණේ තමඩ අවසාන තීරණේ, තීරණේ කර අනාගතේ, ඒ තීරණේ තීරණේ කරાવી අනාගතේ. ආය අරවන විදි නම් දන්නේ නැත්තේ. සමහර විට විනාශ වේ හැමදේ, සමහර විට විභාග වේ වෙන දේ. කරපන් කරුවා කියන දේ කරන දේ නෙමේ, තමන්ට දැනෙන දේ හදවත කියන දේ.